จินตุวิทยาจินตุวิทยาอ่าฮ่าจินตุวิทยาฮิตาวัตุนี่ฮิตาวัตีคนนี้ดิ้งว่าแฮมโอมาเขียนเอาไว้เมรินนักาลิงยันโนนัตังเมรินนักาลิงเขียนว่าละที่เอ็นโนนัพดเอตโกตเมรินนักาลิงบาลาละที่เอ็นโนนัฟิลเอ็มที่เอ็นโนเมรินนักาลิงทราเวลการันโนนัตังเมรินนักาลิงพัดละที่เอ็นโนนัวาฮันอีดิ้งว่าอย่างที่เดออาพี่อบวยตะกินเองนะวะเมรินนักาลิงฮาลาที่เอ็นโนนัคาตากีละจัดยาอันเดทำไมวารดวาวัตหากันนิพาหิตเอวตุนีเมื่อวันเมื่อบ่เมรินนักาลิงฮาลาที่เอ็นโนนัคาตานิเมย์อาพี่เมย์จินตุวิทยาการะเดตุนเดนายน์อาพี่เมรินนักาลิงฮาลาที่เอ็นโนนัคาตาเดี๋ยวอาพี่เมรินนักาลิงโอยาลามีคาตาฮาลาที่บังเกติฮันดิอันนี้เอวตุนีตระวานาเลห์วักติบุนาเมย์วานาเลห์เบฮัตปูวาดีเอกเอกตระรัตก์มินิสุกันได้ไหมเดชีนิสปาดเนี่ยคนนิสปาดเนี่ยกระวินอินโนวาดีเอดาลตีนั่นเองแร่วันนี้ดารากุเทพลับปังกูวาดีเวลาบาลากรีนเนตัวมหันซีบังมาต่ะเอ้ยมันเป็นมโนเวลามหันซีนิกายนั่นเลยโอ้นิกายนั่นละมหันซีโอ้โมกุบอันนี้ไม่มีการเนตุยจะบังบังเมย์กันเนี่ยเมย์บังเอ๊ะอาลุตอันดูเองอาพี่จะแต่งหน้าข้ามเบ็ดบังเอ๊ะพอดีมินิฮากันนะบาลานวากีนะวันนี้อาพี่เนี่ยบังเมราเทพอดีมินิสูอาพี่พอดีมินิสูนิสานะบังอาพี่ว่าขาดวัดเพนนัตตีอันนี้มันดันนะข้าวรัววัดจริงอาพี่กันนะบาลานี่นะอาพี่พอดีมินิสูนิสานะอาพี่ว่าเพนนะเฮ้ยจริงเฮ้ยมาเกล้ามาจังอาพี่แต่งงานโน่นะกูมารีลูกมินิสูเอ็นนะเปรอะลาฮาริกามักเอ๊ะอาพี่ลูกมินิสูน่าจะมาสิไอ้ตัวกูจะบังอาพี่กันนะบาลานี่เนี่ยเด้อโอ้นักนี่อันนี้มันดันนะบังJintu Vidya. See ya the FM. Mama nangi tanya bang, apa yang nak balai kelau? Ya, kaki kuat eh? Eh? Body minyak yang nak balan waki laki kuat eh? Apa yang nak balai di kelak? Kau udah bandan ni? Eh, magi lapis salon ada? Salon ne? Apa game magahan nona bang? Apa gomari me karman ting? Kuden nona kami balai berun minyak, balak ati me pe kuden ni? Kie nak teri ni kie bangko? අපි බම් මේකෙන්ම තමයි අපිට ගොඩේම තියෙන්නේ මේකෙන් ගොඩේ ඉන්න කොහෙද බම් පොලිසිය වලින් පයින්නෝනේ අවිල පොලිසිය වලින් අපිව හදන්න කියලා එක්ක යනවනේ අපේ ගෑනුන්ටත් බැරි වෙච්ච එකේ අපිව හදන්න පොලිසිය වලට පුළුවන්ද බම් අපිව හදන්න බලපන් දැන් ඔය ලොකු ලොකු ස්කාගාර කියලා දාගෙන බම් මහ ලොකුට කරාට මොන බාල්දු ව්‍යාපාරද බම් ඇයි බම් ඔයම කියන්නේ බදු කෙවල නැ ඕ මතකද මතකයි මතකයි බලපන් බදු ගෙවල් නැතුව මිනිසුන්ට ගිනි වතුර පොවප ඈ මොන ලැජ්ජ නැති වැඩලමක් මහලු බිස්නස් බලපන් අපි කොණ්ඩ ගලින් ගමට එක සතයක් නැහැ නේ ඔය අපේ කළු මහත්තයා පෙරලා හම්බ කරන මුදල් පෙරලා යොදවන්නේ මොන මොනවටද කියලා උඹ දන්නා මොනවට පෙරන්න උදව මේ දැන් ඉස්සරහට කෝකටත් පරිස්සමෙන් කරව කරන්න මේ කරන දෙයක් ඇයි අලුත් කොයිසි කෙනෙක් ඇවිල්ලා ඉන්නේ පොලිසියට. හැබැයි මිනිහා කන බොලඩ ඇල්ලේ කුණෑ. හැබැයි නීතියටලු වැඩ. ඔය මොන මොන වයිසි ආවත් මේක කළු මහත්තයාගේ පොට් එක කියලා දැනගත්තාම පැත්ත බලා තින්නේ බම් බලු බල්ලෙක්. හැබැයි බල්ලු පුරනවා නම් එනවා. බල්ලෝ පුරන්නේ තු ආඬලන්නේද? බල්ලෝ බිරුවට හඳුමාත් වෙන්නේ නැ නෙමෙයි. බල්ලෝ බිරුවට පොලිසියෙන් එන්නේ නැ බා. අපිට මේක එලි පිට කරන්න බැයිද දවල් වෙලාවට? සිසිල් බීම කියලා කරත්තයක් දාගෙන මේ විකුණමුකෝ ගම්බ වටේ කඩයක් දාගෙන දෙමුකෝ ආවා එන කට්ටිය බීලා යන්නේ තෑ මොකක් සරුවත් විකුණනවා වගේ විකුණන්න බැරිද ඊට හොඳයි උඹ දැම්ම ගිහින් පොලිසියට බාර වෙයන්කෝ එහෙමද එමයි ආහා ජින්තු පිටිය හා මන්න කළු මහත් එනෝ දැන්වත් මේ කොටේ පළපා අලුමත් එනවද මොකෝද බරක්කු තව එක ගෑන්න එකයි කළු මාත්‍ය දෙනිමක් ගන්නවලු බා අන්තිමට දෙනිමක් ගනිද්දි දයාසිරි ටීවී එකේ සින්දු ගියන මර්වින් කිරිබොන මගේ බඩ වැඩිද බං අපෝ ඔක බඩක් යා මේ කළු මාත්‍ය වැඩි නෑනේ නෑ මන්න විකාරේ මං ඔය කොහේ හරි දැක්කම් තියෙනවා හරි කියනවා හරි මේ
බඩ වැඩි පිරිමින්ගේ මොලේ වැඩිලු. කළු මාත්‍යා. ඕ පොලිසියට අලුත් TOYC කෙනෙක් ඇවිල්ලා. ආත්තේ ඊයේ තමා ඇවිල්ලා කියලා කිව්වේ. ඕනම එකකට මේ කළු මාත්‍යා ලෑස්ති බං. ඉක්මන් කරපල්. මට තව වැඩ තියෙනවා. එයාට විතරක් ඈ. අපිටත් වැඩ තියෙනවනේ. ඒ කළු මාත්‍යාට ඇහුනොත් එහෙම ඔය කිනාට බං. හම්මෝ පුදුම කොටනේ බම් මේවා. එහෙම තමයි. මීට කලින් මෙතෙන්ට පොලිසියෙන් පැනලා තියෙනවද? පොලිසියෙන් මෙතෙන්ට පනින්නේ නැහැ කළු මහත්තයා ඉන්නකම්. බය නැතුව හිටපන්. කළු මහත්තයා ඉන්නවනේ. හරි. ඉවර වෙන්න ළඟයි. අන්තිම ටික යන්නේ. බලපන් අර ශාන පුතාලගේ වෙල් ෆැන්ටර් රැප් එක නැගලා යන කාලේ හොඳට බිස්නස් නැගලා ගියා නේද? ඔව් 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 ඇත්ත. බලපන් අනිත් ඒවට දෙන තැන කොල්ලෝ මේවට දෙන්නේ නැහැ. කොල්ලෝ ඒක තමයි. කොල්ලෝ බං දැන් සින්දු කරන්නේ මේ මලට මල් පුකුරට. පපුව හොඳ නැහැ බං. අපි ඉස්සවසවනට ඔකුන් ආස නැහැ. ඔකුන්ගේ පපුව හොඳ නැහැ. තැඹිලා ඇත්තේ දුමටම. ඈ? දුමටම තැඹිලා ඇත්තේ. ඔව්නේ. ඒක තමයි. ආහා ජින්තු පිටිය. ඔය මොකද ලෙම්බ ඔය පොඩ පොඩ එකෙන් මේකෙන් එකතු කරන්නේ? ගෙදර ලිප වට කරන්න. මේ අමාරු බඩු. ඒත් මං ආගෙන කවුද කියනවා කිසිම වගකීමක් නැති බීමක් කියලා. මං දන්නන්නේ නැහැ. ඉතින් ඕව කට්ටිය තමයි කියන්නේ. හරි හරි හරි. වගකීමක් සහිත බීම જાති බීලා දැන් රට හොඳ තැනක තියෙනවද? උඹ කියන කතාවෙත් ඇත්තක් තියෙනවා ඉතින්. මම නම් කියන්නේ මේක හදන එවුන් සේරම එක තැනකට ගෙන්නලා තරගයක් තියලා ජාතික මට්ටමින් හොඳටම හදන එක තෝරලා ඌට දෙන්න ඕන ලයිසන්ස් එක. හොඳට හිටි. ඇයි? ඒකේ තෝරන්න වෙන්නේ ඇයි වුණාම? ඇයි? හැම එකම හොඳට හදනවනේ. දැන් මේක මේම කී දෙනෙක් ඉන්නවද හොඳට හදන? දැන් අපේ බඩුත් සුපිරිනේ නේ. ඒක තමයි කියන්නේ. සුපිරි නිසානේ කස්ටමර්ස්ලා ඉන්නේ. අපි මොකෝ උන්ට ගෙවල් වලට ගිහිල්ලා ඉන්න කියලා කියන්නේ නෑනේ. ගන්න බොන්නේ එක නේ බා. නැත්තම් අර රුසියාවේ වොඩ්කා වගේ මෙහෙ මේක හදලා රට යවන්නනේ කියන්නේ. ඒ මුණා නම් කොච්චර හොඳයිද? උඹලා කියන තරම් ලේසි නෑ බා. ලේසි නැත්තේයි. මේ කිසිම අගුණයක් නැති නැචරල් රා පොඩ්ඩට අල්ලලා හිරේ දාන රටේ මඩකොඩේ ලඳු කැලේ ඇලදොලේ මඩවලේ පෙරන මේවට මේව රට යවයිද බා? උඹ කියන කතාවේ ඇත්තක් තියෙනවා. ගන්න අපේ දේ ගන්න අපේ දේ කිය කිය කිව්වට ගන්න එන මිනිසුන්වත් අල්ලනවා හදන අපිවත් කුදලන් යනවා. රාජකඩත් එහෙමනේ. හැබැයි එකපාරක් අපේ ගමේ රා අල්ලන්න පොලිසියෙන් පැනලා රාකාරයා පොලිස් මහතුරුන්ට රාවලින්ම සංග්‍රහ කරලා අන්තිමට පොලිස් මහතුරු මිනිහට වේ තැන්කියු කියලා යන්න ගිහිල්ලා අල්ලලා නෑ. බලංගු මනුස්සකම නැද්ද? ඒව නම් මන් දන්නේ නැහැ. පස්සේ වෙන කාණ්ඩයක් ඇවිත් අල්ලගෙන ගිහිල්ලා. ආහා ජින්තු පිටිය. අන්න බලපං මේ සේරම අතරේ කෙමිකල් ටික වෙන වෙන වර්ණ රටාවලින් ලස්සන ලස්සන බෝතල් වල දාලා බ්‍රෑන්ඩ් කරලා අහුරලා සීල් කරලා යවනවා. ඒක නම් ඇත්ත. මිනිස්සු මොකද කරන්නේ? වටිනාකම දෙතුන් ගුණයකට වඩා දීලා අරගෙන දින්නාමත් දීලා පෙරදුනාමත් දීලා කාලා වෙනසිලා යනවා. පොඩ්ඩක් කල්පනා කරලා බල. ඔබ මටද කියන්නේ මොනවද මේ රටේ අරක්කු කියලා තියෙන්නේ? කෙමිකල්. ලෝකල් ලේව සේරම මොනවද? කෙමිකල්. තහනම් නෑ. හැබැයි මේ ස්වාභාවික උදේ හවස ගහෙන් එරෙන රාතික මදින්න තහනම්. ඉස්සර බං අපේ රටේ රාවලට කිතුලට තිබුණ සාහිත්‍ය මගේ සුදු මාමි. මගේ සුදු මාමි නෑ බෑ නොකියා රා පොඩ්ඩක් දී මාසනස රාගිවා මටක්නේ. බොය කියනකොට මටක් වුණේ රා කියලා ජාතියක් බිව්වා. මේ කොහෙද මන් දන්නෑ කිල්ලා. මෙලෝ රාක් නෑ. ඒ උඹ බීලා තියන්නේ රා නෙමේ හොරා. මතකද අපි නෙළුව ගිහිල්ලා රා බිව්වා? රා මතකයි මතකයි. රා නෙමේ බං ඒවා සිරා. මේ බල්ලොත් බුරනවා. මට නම් බයයි පොලිසියෙන් පණීවි කියලා.
පයිෙන්වා කළුමත්ත ඉන්නනේ බල දවසක් අපි මෙහෙම පෙරපෙර ඉද්දී මේ ජීප කැවිල්ලා ගැහුව බ්‍රේප්පාර කරෑස් කාලා විතනම නෑ සටමට කාල කකුල් දෙකට සාදු කියල වැදල දුවන්න හැදුව විතරයි බලන්නකොට සපාරියන ජීප්පේක සුද්දෙක් බලෙන්ම ජීප්පේක මේට ආරෝ සුද්දා අපේ කළු මහත්තයාගේ පුල් භක්තිය තනිකර එංගලන්තකාරේ ඕ මේ ආවත් ඇත්තන් කළු මහත්තයට හොඳ බෝතල් දෙක තුනක් කරන් එන්නේ දවසම මේ ඉදන් ඊට පස්සේ ගසල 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 ගෙනපු බෝතල්ද නෑබම් මේ අපේ බඩු කරදි කඩාගෙන බඩ කාගෙන තනකොල ගලෝගෙන යන්නේ යනකොට ආපහු පව් ඉදින්නේද කරුමයක් තියෙනවා නම් එංගලන්තේ නෙමේ දිව්‍ය ලෝකේ හිටියත් මෙහෙ හරි ඇවිල්ල ගෙවන්න මේ පැයි ටෝච් එලි වගේක් එනවා ආ බයෙන් බබන් දඩි මෙයන සෙට් එකක් එන්නේ නැති මට නම් පේන දැන්න පොලිසියෙන්ද කොහෙද එන්නේ හරි හරි බයෙන් බබ කළු මහත්තයා ඉන්නානි වෙලඟ ළඟ වෙනවා පොලිසියෙන් දෝයිද බං ඔය මුවා වෙවි එන්නේ කළු මහත්තයා කළු මහත්තයා කළු මහත්තයා මේ කළු මහත්තයා නෑනේ දැන් මොකද කරන්නේ ඈ කළු මහත්තයා නෑනේ උඹ කිව්වනේ බයෙන් බබ කළු මහත්තයා ඉන්නවා කියලා දැන් කළු මහත්තයා නෑනේ ඉතින් උඹ බයලානේ ඉතින් කළු මහත්තයා නෑ ඉ මෙතනම ඉන්න ඕනද බං නැච්ච පොලිසියෙන් තමයි එන්න ලාලාමී යකෝ දුවපන් දිවත් අල්ලන් යනවනේ බං ඉති මේ මිඳලා අල්ලගෙන යන්න තෑ ලාලා පැඩවාගේ පොඩ්ඩක් දන්නද අලුවචා ආහා ජින්තු පිටිය දිනපතා ලිත්වීඩිය නරඹන්න ඉහත බටන් එක ක්ලික් කර සීස් FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.